අද අපි කතා කරන්නේ කොහොමද විභාග මට්ටමේ ගානක් හදන්නේ කියලානේ. මම මුලින්ම අච්චු පොතේ 3.7 අභ්‍යාසය 44 පිටේ පළවෙනි ගාන ඔයාට හදලා පෙන්නන්නම්. හරිද? හොඳට බලාගෙන ඉන්න. ඒ ගානේදී මම මොනවද කරන්නේ? ඒ ගානේදී කොයි වගේ දේවල්ද ඔයාට කරන්න අමතක වෙලා තිබ්බේ? හරිද? ඔයාට පැටලිලා තිබ්බේ. හොඳට අහගෙන ඉන්න. ඒ තවදුරටත් අවුලක් තියෙනවා නම් ගාන ඉවර වෙනකන් හොඳට බලාගෙන ඉඳලා ඔයා මට කියන්න. ගාන ඉවර වෙනකන් හොඳට බලන් ඉඳලා ඔයාට මොනවාම හරි අවුලක් තිබ්බොත් ඔයා කියන්න. මෙන්න මම ගාන ලියා ගන්නවා මුලින්. 8.765 ගුණ කිරීම මූල 27.03 හැබැයි තුන්වෙනි මූලය බෙදීම 24.51 මේක තමයි ඔයාලට දීලා තියෙන පළවෙනි ගාන 3.7 අභ්‍යාසයේ. හරිනේ. කොහොමද දැන් මේ ගාන හදන්නේ කියලායි මම පෙන්නන්නේ. ඔයා හොඳට අහගෙන ඉන්න. ගානේදී ඔයා අනුගමනය කරන්න ඕන පියවර, ඔයාට පැටලෙන්න පුළුවන් තැන්, වරදින්න පුළුවන් තැන්. පුතේ මේක අපි අඥාතයකට සමාන කරගෙන ඉන්නවා මුලින්ම. විභාගෙදී ඔයාලට දෙන ගණන් නම් ගොඩක් වෙලාවට r ගියගේ හොයන්න තමයි දෙන්නේ. r සමානයි කියලා ලියලා තියෙනවා. ඒක අපි ලියනවා. ලඝු භාවිතයෙන් හදන්න කියන්නේ. ලඝු භාවිතයෙන් හදන්න කියලා තියෙන හින්දා මම මෙයා ලඝු කරනවා, මේ පැත්තත් ලඝු කරනවා. හරි. ලඝු භාවිතයෙන් හදන්න කිව්ව හින්දායි මම මේ ගාන ලඝු ගානක් කරේ. දැන් මම දන්නවා ලඝු කරාට පස්සේ තමයි ගුණ කිරීම එකතු කිරීම විදියටත් බෙදීම් අඩු කිරීම විදියටත් ලියා ගන්න පුළුවන්. අටයි දශම 7.65 අන්න මෙයාව ලියන්නේ. මේ උඩ ගෙනාව යටින් ලියා ගන්නවා. හැබැයි කොහොමද ලියන්නේ පුතේ? වෙන් වශයෙන් ලඝුත් එක්ක. එතකොටනේ අපිට පුළුවන් ගුණ කිරීම එකතු කිරීම කියලා ලියන්න. එකම පාදයට තියන අයව වෙන් කරලා ලියද්දි තමයි අපිට එහෙම ලියන්න පුළුවන්. බෙදීම් අඩු කිරීම විදියට. පැහැදිලිද කරපු එක? මම කරේ ඔව් සර්. ඉතල තිබ්බ මේ ගුණ කිරීම එකතු කිරීමක් කරලා ලියාගත්තා. බෙදීම අඩු කිරීමක් කියලා ලියාගත්තා. වෙන් වශයෙන් පාදවලට LG වෙන් වෙලා ආවා. මුලින්ම මට ගානක් හම්බුණා. මමම කරන්නේ ඕක. ගුණ කිරීම එකතු කිරීම බෙදීම අඩු කිරීම කියලා ලියනවා. ඊට පස්සේ මට මතක් වෙන්න ඕන මොකක්ද දන්නවද? නීතියක් තිබ්බා මතකද? කාගේ හරි තුන්වෙනි මූලයක් නම් එයාව ලියන්න පුළුවන් කියලා. තුනෙන් එක් වෙනි බලයක් කියලා. මතකද අපි ගිය සතියේ කතා කරා? ඔව් සර්. කාගේ හරි මූලයක් නම් ඔව් සර් යක් විදියට ලියන්න පුළුවන් කිව්වා. අන්න ඒ නීතිය පාවිච්චි කරලා මම මේ තුනෙන් එක දැන් A පියවරේදී මම කරපු එකම දේ මොකක්ද? වර්ගමූලය අයින් කිරීම. වර්ගමූලයේ ඝනමූලයේ නේද? ඝනමූලයේ ලකුණ අයින් කරලා අයින් කරලා මම මේ වෙනුවට තුනෙන් එක් වෙනි බලය කියලා දැම්මා. හරිද?
මම හිතනවා පාට එකක් පැහැදිලි. හරි. පාට එකක් පැහැදිලි. දැන් ඊට පස්සේ පුළුවන් පාට ඊළඟ පියවරට යන්න. මයික් ඔෆ් කරන් ඉන්න බටව. ඊළඟ පියවරට යන්න පුළුවන්. ඊළඟ පියවරේ මොකද්ද කරන්න කියන්නේ? ඊළඟ පියවරේදී ආ මෙන්න මේ නීතිය පාවිච්චි කරනවා. මොකක්ද දන්නවද? log a පාදයට mr. මෙයාගේ මේ බලය මුලට ගේන්න පුළුවන් සීන් එකක් අපි කතා කරන්නේ. r මුලට r log a පාදයට m කියලා ලියන්න පුළුවන් කියලා මතකද මෙහෙම නීතියක් කතා කරා. අන්න ඒ නීතිය පාවිච්චි කරලා මේ බලය මුලට ගේනවා. තුනෙන් එක මුලට ගේනවා. මම ලියනවා LG 8.7665 ධන. අන්න මේ බලය මුලට කවුද? තුනෙන් එකයි LG 27.03 රින LG 24.51 කියලා ලියනවා. පැහැදිලිද? ඒ පියවරේදී උනේ මේ තුනෙන් එක මෙතෙන්ට ආපු එක විතරයි. දැන් පැටව මොකද කරන්න ඕන? දැන් කරන්න ඕන මෙයාලගේ ලඝු බලනවා. හරි. මෙයාලගේ ලඝු බලනකොට දැන් පුතේ මෙතන ඉන්නේ ස්ථාන එකයිනේ. එකයි නම් කීයයි දශමද? 0.0. මේ ස්ථාන ගානට වඩා එකක් අඩුවෙන් එන්නේ. මෙතන එකතු කරනවා. පුතේ මේ ලඝු බලලා තමයි ಗುಣ කරන එක ಗುಣ කරන්නේ. 27 කියන්නේ ස්ථාන දෙකයි එහෙනම් 1.0. මෙයාගේ ස්ථාන දෙකක් හින්දා පැටව 1.0 කියලායි එන්නේ. හාද? දැන් හැමෝම ලඝු පොත අරගෙන ඕකට අගයන් තුන බලන්න. 0.94332. පොඩ්ඩක් බලන්න දෙන්න. හැමෝම try කරන්න බලන්න. පුළුවන් ද ඔයා කියන්න ලඝු බලන්න. ඕසිස් ළමයි පොඩි අවුලක් වුණාද මේ ආයතනේ ටියුට් ඉවර වෙලා තිබ්බා. මම හෙට හවස් වෙනකොට ආයතනේ ටියුට් ටික දෙන්නම්. අද ටියුට් එක නැහැ කියලා කාටවත් අවුලක් වෙන්නේ නැහැ. ටියුට් ටික දෙන්නම්. හරි. හැමෝම බලන්නයි ඕන. හැමෝටම දැන් ඒව පුළුවන් වෙන්න ඕන. හැමෝටම ඒව පුළුවන් වෙන්න ඕන. හරි. එන්න. දැන් කියන්නකෝ කියන්න. මෙයාට කීයද ආවේ? 0.94332. 9.4.3.2. මෙයාට 1.431.9. 4.3.1.9. මෙයාට 1.3.894. 3.8.94. ඔන්න බටව දැන් අපේ ලඝු පොත වුණේ මේ වෙලාවට. දැන් විභාගයට ගාන හදද්දි ලඝු පොත එනකන් ඉන්නේ නැහැ කතා කර කර ලඝු පොතක් ඕන කියලා. ලඝු පොත ඉල්ලුව ගාන හදාගෙන ගියා මෙතෙන්ට එනකොට ලඝු පොත ඕන. ඒකෙන් ලඝු බැලුවා පොත තියාගන්න ප්‍රතිලඝු බලන්න ඕන. දෙකම සමානයි. දැන් බටව ඊළඟ පියවරේදී මම කරන්නේ තුනෙන් එකෙන් ගුණ කරනවා කියන්නේ තුනෙන් මොකක් වෙනවා කියන එකමද?
තුනෙන් එකෙන් ගුණ කරනවා කියන්නේ තුනෙන් බෙදෙනවා කියන එකමයි. මම මෙන්න මේ 1.4 3 1.9 තුනේ වැරදි සර් 94 2 7 බිංදුවයි දශම 4යි 7යි 7යි සර් මේ 94 2 7 ඉන්නේ 94 ඔව් ඔව් සර් හරි බෙදුවාම එනවා 0.4යි 7යි 7යි 3 ධන 0.4යි 7යි 7යි 3 ඍණ 1.3යි 8යි 9යි 4 දැන් පැටව මේ දෙන්නව එකතු කරලා අරයව අඩු කරගත්තා නම් ගොඩනේ අපි මේ දෙන්නව එකතු කරගමු එකතු කරලා අඩු කරමු මේ බලන්න සර් 9 4යි 2යි 2 මෙතන 2යි 2 දෙන්නේ නැහැ ඔව් සර් ඔව් සර් බලන්න කොටිම ගන්න එපා දැන් කී සැරයක්ද කෙල්ලෝ ඇත්තද මේ මුන් කියන්නේ කිසි ප්‍රතිචාරයක් නෑ උන් හරිද මේ කියන කතා ඇත්තද මේවා හරි 9යි 4යි 2යි 2යි 4යි 7යි 3යි 3යි එකතු කරනවා පහයි පහයි ඇත්තද මේ නෑ මේක වැරදි මෙයා කියන්නේ මම ඊයේ ගාන හැදුවානේ මේවා නෙමෙයි ආවේ සර් ආර්ග 2 7 තමයි ඉස්සෙල්ලා දෙකේ හරි මේක වැරද්දක් තියෙනවා මොකක් හරි 2යි 7 සර් 2යි 7 ඔව් තව වැරද්දක් තියෙනවා පුතේ හරි මම ලියාගෙන තියනවා වැරදි මෙතන 4 7 7යි තුනේ හරි දැන් හරි එලාවට කලින් පන්තියේ ගාන 7 දෙන්නේ දෙන්න හරි බල වැරදිවනි කියන්නේ බන් නැත්නම් මේ කෙනෙක් තමන් එකට මේ වෙන එකක් කිව්වොත් ඔයා chat එකට දාන්න හාද අඩුම ගානේ තමන්ට ඒ කියන කෙනා කියප එක ෂුවර් නැත්නම් කියනකොට නිකන් මට වරදි වගේ අවුල් වගේ බයයි වගේ නම් chat එකට දාන්න හරි දැන් මොකද වෙන්නේ මේ ආපු උත්තරෙන් අරයව අඩු කරනවා හයයි බිංදුවයි තුනයි බිංදුවයි අපිට එනවා බිංදුවයි දශම බිංදුවයි 3.6 මේ සුළු කිරීමෙන් පස්සේ පුතේ මේ දිගටම ආවේ log p නේ මේ දිගටම ආවේ log p මට පුතේ ඕන p නේ මට ඕන log p නෙමේ මට ඕන p මම කියනවා p සමානයි ඇන්ටිලොග් කියලා දාලා මේකමයි ලියන්නේ පුතේ දැන් බලන්න මෙයා ඉන්නේ කොතනද ප්‍රතිලඝු බලනවා මේ ඇන්ටිලොග් කියන්නේ ප්‍රතිලඝු මේ සංඛ්‍යාව ලඝු පොතේ ඉන්නේ කොතනද තුනෙන් එකෙන් ಗುಣ වුණා පුතේ මෙතන තුනෙන් එකෙන් ಗುಣ වුණා
3න් එකෙන් ගුණ වෙනවා කියන්නේ 3න් බෙදුවා. මෙයාව 3න් බෙදලා මේ දැම්මි. ප්‍රතිලඝු වල කියන්න. 1.073 කීයද? 1.073 අපිට යා ගෙන්නේ 10 7 3ලු. මේ සංඛ්‍යාව බලා ගන්න හිටියේ කොහෙලද? මෙයා බැලුවාම ඉන්නේ කොතනද කියලා ආවලු 10 7 3 කියලා. වත් බලන්න ඇත්තද කියලා ඈ? දැන් පැටව ඔයා මට කියන්න. මේ අපි 0.0 කියලා දාන ස්ථාන කීයක් තිබ්බොත්ද? කීයක් තිබ්බොත් අපි ලඝු බලද්දි 0.0 කියලා දාන්නේ? එක ස්ථානයක් තිබ්බොත් නේද 0.0 කියලා දාන්නේ? එහෙනම් මොකෙක් ගැරි 0.0 කියලා දාලා තිබ්බ කියන්නේ සංඛ්‍යාව ඇත්තටම දශම ස්ථාන කීයක්ද ඉන්න ඕන? උත්තරේ මේක. පොඩ්ඩක් ඉන්න ලියා ගන්න කලින්. මේ උත්තරේ හරිද කියලා අපි බලන්නේ කොහොමද දන්නවද? පොඩි අදහසක් ගන්න පුළුවන් මේ විය හැකිද කියලා. පුතේ උඩ ඉන්නේ 8.75. අපි සාමාන්‍යයෙන් හිතමු මෙයා 9 වගේ කියලා. 9. 27 තුන්වෙනි මූලයයි. 3 වරක් 3 9යි 9 වරක් 3 27යි. එතකොට 3 තුන්වෙනි බලයනේ 24 වෙන්නේ. එහෙනම් 27 තුන්වෙනි මූලය කියන්නේ 3. එතකොට මෙතන 9 නම් මෙතන 3 9 වරක් 3 27යි. 27 බෙදලා තියෙන්නේ 24යි දශම ගානකින්. ඒ කියන්නේ එකට කිට්ටු උත්තරයක් එන්න ඕන. එකට කිට්ටු උත්තරයක් හරි 1.073. මොකද දශම තියද්දි මෙතනින්වත් අපි වැරදිලා තියන්නේ නැහැ නේද එතකොට? මෙතන බලද්දි පැපලුණා දශම තිත මෙහෙන් තියනවාද? එකට කිට්ටු උත්තරයක් එන්න ඕන. ඕක ඔයා දාගන්න. මේ පියවර 1 මේ 2 මේ 3 මේ 4 මේ 5 උත්තරය ආවිලා තියෙන එක පියවරක් විදිහට මම ගන්න මේ 6. Tamanට නොතේරුණ තැනක් තියෙනවා නම් ගාන ලියාගත්තට පස්සේ chat එකට දාන්න පුළුවන් අංකේ. ඒ අංකයට අදාළ තැන තමයි ඔයාට අවුල් උනේ කියලා. ගාන ලියා ගන්න හොඳ සිහියෙන් ඊළඟ එක ඔයාට හදන්න වෙන හින්දා සර් ඊළඟට දෙවෙනි එකද හදන්නේ මේකේ අවුල් කතා කරලා මුලින්ම අංකේ දාන්න Tamanට අවුල් නම් කාටවත් අවුලක් නැද්ද ඔක්කොටම ඕකේද? yes තාම ලියන ගමන් හරි. එකක් ආව අංකයක් 4 අවුල් කියලා. හරි.
අම්මෝ උඹලට බැරි කොතනද කියලා අහගන්න තියෙනවා මම කාටවත් පේන්නේ නැහැ chat එක මට විතරයි පේන්නේ. පුද්ගලිකයි රහසිගතයි නමක් ගමක් කියන්නේ නැහැ ඕ. හරි 4යි 3යි ඒ වගේ අංක තමයි කියන්නේ මම බලන්න මම ආයෙසරයක් පැහැදිලි කරන්නම් ඊට පස්සේ ඊළඟ එකට යන්න දැන් ආයෙත් මම පැහැදිලි කරන්නම් මේක වෙච්ච දේ ඊට පස්සේ ඔයා තනියම ගාන හදන්න මේ 3යි 7 අභ්‍යාසයේ පළවෙනි ගාන ඒකෙදි මම කරේ මොකද්ද මුලින්ම මම කරේ ಗುಣ කිරීම එකතු කිරීම විදියට ලියාගෙන බෙදීම අඩු කිරීමක් විදියට ලියාගත්තා මූලික නීති වලින් ඊට පස්සේ මොකද්ද කරේ අපි දන්නවා නීතියක් ඕනම කෙනෙක් යම්කිසි මූලයක් බලයක් විදියට ලියන්න පුළුවන් මම ඒ නීතිය පාවිච්චි කළා මේ තුන්වෙනි මූලය තුන්වෙනි බලය විදියට තුනෙන් එක්වෙනි බලය විදියට ලියපු එක විතරයි ඊළඟ පියවරේ කරේ තුනෙන් එක්වෙනි බලය නේද තුන්වෙනි මූලය තුනෙන් එක්වෙනි බලය විදියට ලිව්වා විතරමයි තව සිද්ධාන්තයක් ඉගෙන ගන්නවා මේ මෙන්න මේව තියෙනකොට R වගේ ඉන්න කෙනා මුලට ගේන්න පුළුවන් බලය මුලට MR නීතිය ඔන්න මම ඊළඟ පියවරේ කරේ මේ බලය මුලට ගන්න එක විතරයි දැන් මම මොකද කරන්නේ ඊට පස්සේ මම ලඝු බලනවා ස්ථාන එකක් නම් 0.2ක් නම් 1.0 ආදී විදියට දශම ස්ථාන තියාගෙන ලඝු පොතේ ලඝු වගයන් බැලුවා ලඝු බලන්න දන්නේ නැත්නම් ඒක වෙනම පුරුදු වෙන්න වෙනවා දැන් පරණ රෙකෝඩින් වල මම පෙන්නනවා ඒවා බල බල හරි පුරුදු වෙන්න හරි රෙකෝඩින් එකක් ඉල්ලගෙන බල බල හරි පුරුදු වෙන්න බැරි නම් ලඝු බලන හැටි වෙනම කියන්න බෑ ඒක කියලා දීලා ඉවරයි ඊට පස්සේ මොකද කරන්නේ මේ ඊළඟ පියවරේදී උනේ පුතේ මේ තුනෙන් එකෙන් ಗುಣ කරනවා කියන්නේ තුනෙන් බෙදනවා කියන එක. මෙතනින් මෙතෙන්ට එනකොට මේ හතරවෙනි පියවරෙන් පස්වෙනි පියවරට එනකොට උනේ මේ තුනෙන් බෙදුව එක විතරයි. ඊට පස්සේ මේ දෙන්න එකතු කරලා මෙයාව අඩු කරා. අපිට ආවා 0.3.6 ප්‍රතිලඝු බැලුවා. ප්‍රතිලඝු එයාගේ ඇයි අපිට ඕන p වනේ log p වැඩක් නෑ p ඕන ප්‍රතිලඝු බැලුවා එතකොට ආවා 10 7 3 තමයි ඉන්නේ මෙතන පූර්ණාංශයේ තිබ්බේ 0.0 ස්ථාන එකක් හිටියනම් අපි 0.0 කියලා නෙලියන්නේ එහෙනම් ස්ථාන එකයි ඉඳලා තියෙන එකයි මේ 0.0 වෙලා තියෙන්නේ හරි හොඳයි මම හිතනවා දැන් අදහසක් ඇති කියලා. ඔයාලට මම chance එකක් දෙනවා දෙවෙනි ගාන තනියම හදන්න. උත්තරේ chat එකට දාන්න. ඔයාගේ උත්තරේ පේන්නේ මට විතරයි. මේ අච්චුපත 3යි 7 අභ්‍යාසයේ පිටු අංක 44. පිටු අංක 44. දැන් වාගේ අවස්ථාව. තමන්ගේ උපරිමේ පාවිච්චි කරලා ගන්න හදන්න පුළුවන්. B ගාන. මූලයක් කියන්නේ දෙකෙන් එක්වෙනි බලයක්.
ඉවරයි chat එකට දාන්න උත්තරේ. හදපු අයට පුළුවන් chat එකට උත්තරේ දාන්න.
උත්තර ආවා කීපයක්. හොඳයි. ජනිරු මුලින්ම උත්තරේ දීලා තියෙනවා. කීප දෙනෙක් ඇවිල්ලා තියෙනවා. හරි අනිත් අයත් දාන්න. තව විනාඩියක් වගේ දෙන්නම් වෙලාව නම් ඉන්නවද? ඔව් සර්. හරි. හරි මම හදලා පෙන්නන්නද? වෙලාව නැහැ ඉන්නව තව? ඔව් සර්. පොඩ්ඩක් ඉන්න. අනිත් අය තමන්ගේ පිළිතුරේ නිවැරදිතාවය පිළිබඳ සැලකිලිමත් වෙන්න. මම යනවා ගාන හදන්න. දැන් බලා ගන්න. පුතේ එතන තියෙන්නේ මූල 9.18යි. ගුණ කිරීම 8.02 වර්ගය බෙදීම
9.83 ඕකනේ තියෙන්නේ. හරි. දැන් මුලින්ම අපි කරන්නේ මෙයාව අඥාතයකට සමාන කරලා ලඝු කරනවා. වරහන් දානවා මේවා තියෙන්න ඕන පියවරවල්. සමානයි. දැන් මට පුළුවන් වෙන් වෙන් වශයෙන් ලියන්න. ඊට පස්සේ මට පුළුවන් පුතේ මේ මූලය කියන එක දෙකෙන් එක්වෙනි බලය නේද? දැන් අපිට පුළුවන් මේ බලය මුලට මතකද අර මං කලින් කිව්ව MR නීතිය මේ බලය ගන්න පුළුවන් මුලට දෙකෙන් එකයි LG 9.18 ධන L දෙකයි LG නේද? දෙක මුලට එනවා 2යි LG 8.02 ඍණ LG 9.83 දැන් පුතේ අපි ලඝු බලන්න ඕන. දෙකෙන් එක ගුණ කිරීම පුතේ ස්ථාන එකක් හින්දා 0.0 ස්ථාන එකක් හින්දා 0.0 ධන දෙක ගුණ කිරීම ස්ථාන එකක් හින්දා 0.0 ඍණ ස්ථාන එකක් හින්දා 0.0 දැන් මට කියන්න ආපු එක කියන්නේ මෙතෙන්ට කීයද ආවේ? 9.6යි. කීයද? 0.48114 4.814 මේකට ආවේ නෑ. නැස 9යි 9යි 6යි 2යි 4. 1.8 2.8 සර්. මෙතෙන්ට 2 8ද 4ද? 8 හරි. ඊට පස්සේ 90යි 42. ඊළඟට 99යි 26. එළ. දැන් මොකද කරන්නේ? දැන් පුතේ මේ දෙකෙන් එකෙන් ගුණ කරනවා කියන බැටියෝ දෙකෙන් බෙදනවා කියන එක. 0.4යි 8යි 8.14 ධන දෙකෙන් ගුණ කරනවා කීය දෙන්නේ 1.8 1.8 8යි 0.8යි 4ද ඍණ එයා වෙනස් උනේ නෑ නේ. දැන් පුතේ මේ දෙක එකතු කරලා අරයව අඩු කරගන්න. පාඩ උත්තරේ ඉන්නේ කීයද? 1.8 2.9 මේව දාවේ. ජනිරු ඔක දාවේ. ඔව් සර්. දැන් මේ log p එතකොට අපිට ඕන p සමානයි ඇන්ටි log කියලා මෙයාව ලියනවා.
පුතේ මෙන්න මෙයා ඉන්න තැන බලන්න ඕන මෙයාව. ඔව්. 2යි 9යි 7යි දෙකේ ඉන්න තැනයි බලන්න ඕන. කීයද? 19 8 2 නේද? ඔව් සර්. පැටව 1.0 කියලා ලිවි ස්ථාන කීයක් තියෙනකොටද? 2ක් තියෙනකොට. 1.0 කියලා ලිවි ස්ථාන 2ක් තියෙනකොට ඔයා දන්නවා අපිට මෙතනදී නීති කීපයක් මේ ආපහු මූලයක් කියන එක දෙකෙන් එක කරගන්න උනා දෙකෙන් එක මුලට ගේන්න උනා දෙකෙන් එකෙන් ගුණ කරනවා කියන්නේ දෙකෙන් බෙදනවා කියලා දැනගන්න ඕන උනා අපි ඒ නීති ටිකමයි භාවිතා කරේ සහ බලන්න 9 මූලය කීයද පුතේ ආසන්න වශයෙන් උත්තරේ හිතනවා 9 මූලය කීයද 3යි 8 64යි 64 3ෙන් ගුණ කරාම 190ක් වගේ නේද එයා 10න් බෙදුවාම 19යි ගාණක් වගේ නේද හරි නේද අඩුපාඩු දාන්න 1 2 3 4 5 අවුල ගිය තැනක් දාන්න ගානේ අඩුපාඩු ලියා ගන්න අපි ඊළඟ ගානට යනවා හරි මම ගාන ෂෙයා කරනම් පියවරක පොඩි වෙනසක් කියනවා පුතේ බලන්න ඔයා මේක තමයි ඇවිල්ලා තියෙන්නේ බහුතරයකට ඒක හින්දා ඒක නම් බලන්න එතන පොඩි වෙනසක් නේ තියෙන්නේ අපි යනවා තුන්වෙනි ගානට C හදන්න C
හදලා ඉවරයි උත්තර දාන්න. හදලා ඉවරයි උත්තර දාන්න. උත්තර දාන්න අදපය. हाँ सर। උත්තර නෑ තාම ආවේ.
ඊළඟ ගන්න හදන්න ඊළඟ එක හදන්න. හදන අය ඉන්නවද මම හදන්නද? වෙලා ඕන අය ඉන්නවද? එකේ උත්තර නම් ඇවිල්ලා තියෙනවා. තුන් දෙනා ඉඳලා තියෙන්නේ. හතරයි. ආයි ඩිස්ටර්බ් කරන්න දෙන්න එකපාරයි අයින් කළාම දානවා. වෙලා ඕන අය ඉන්නවද බටව? කියන්නේ නැහැ නේ මොකද? මියුට් වෙලා දින්නේ ඔයාලා. වෙලා ඕනේ නැද්ද කවුරුත් මං හදන්න දෙන්නම්. ඒත් කියන්නේ නැහැ මොකුත්. හදන්න සර්.
හදලා ඉවරයිද? මොකක්ද උත්තරය ආවේ? ඊට වඩා උත්තරේ එන්න ඕන. මේ 3-4 දෙනෙක් උත්තරේ දාලා මට වැඩක් නැහැ. මොකද 35ක් ඉන්නවා. මම මැරෙන්න 35ක් ඉන්නවා. හරි. කලින් දවසේ පාඩම මිස් වුණා නම් තමන් රෙකෝඩින් එකක් අරගෙන මොකක් හරි කරලා ගොඩ දාගන්න බලන්න. හරි. දැන් මොකද වෙන්නේ? සර් සර් ඔව්. සර් බෙදීම 48යි 15 තියෙනවා. ස්තුතියි. වයසයිනේ මම දැන් ස්පේන් ඉන්නේ හරි. හරි. දැන් ගුණ කිරීම එකතු කිරීම විදියට බෙදීම් අඩු කිරීම විදියට ලියාගත්තා. දැන් මොකද කරන්නේ? මෙයාව ලියන්න පුළුවන් අර කලින් වගේම 0.0.945 දෙකෙන් එක්වෙනි මූලය දාන දැන් මොකද කරන්නේ? මේ මුලට ගේනවා. දෙකෙන් එකයි LG. දෙක මුලට ඔගේ 48යි 15 ඉන්නේ. 48යි 15 කිව්වේ. පරිදි දියාගෙන බෙදීම අඩු කිරීම කිරීම 48යි 48යි 15. කවුද 25ක් දැන් මෙතන? හරි. දැන් මොකද වෙන්නේ? දැන් ලඝු බලනවා. පැටව මෙතෙන්ට මේ බලන්න බිඳුවට වඩා කුඩා කෙනෙක් නෙමෙයි ඉන්නේ. නේද? එකට වඩා කුඩා කෙනෙක් නේ. සෝරි එකට වඩා කුඩා කෙනෙක් නේ. 1.4. ඔව් සර්. එහෙම අයගේ ව්‍යුති කියලා නේද අනිවාර්යෙන් එන්නේ? ව්‍යුති කීයද? ව්‍යුති කියලා එන්නේ මේ දශම තිතත් එක්ක බිඳුවයි. එතකොට ස්ථාන කීයක්ද? 2යි. 2යි. 2යි කියලා එන්නේ. මතකද? දශම තිතත් එක්ක තියෙන බිඳු ගණිනවා. ලඝු බලන්න තියෙන සංඛ්‍යාව බිඳුවට එකට වඩා කුඩා කෙනෙක් නම් එහෙම නැත්නම් බිඳුවත් අතර එකක් අතර කෙනෙක් නම් ලඝු බලන්න ඉන්න කෙනා බිඳුවත් එකක් අතර කෙනෙක් නම් එහෙම නැත්නම් එකට වඩා කුඩා කෙනෙක් නම් අපි කරන්නේ මොකක්ද? දශම තිතත් එක්ක තියෙන බිඳු ගණිනවා. ව්‍යුති 2යි දශම. ඔව්. නෙට්වර්ක් සර් බෑන්ඩ්විච් එක ලො සර් නෙට්වර්ක් ආව. ඇහෙන්න පටන් ගත්තාම කියන්න.
හරි ගියාම කියන්න. එහෙනම් සර් දැන් දැන් හරි සර්. කෝඩ් එක සර් මේ ආයි මේ යා සායා කෝඩ් එක පැහැදිලිව පේන්නේ ආයි බෑන්ඩ්විඩ්ත් එක ආවා සර්. සර් හොඳට පේනවා සර්. සර්ගේ රෙඩ් ලයිට් එකක් පේන්නේ නෙට්වර්ක් එකේ. රතුයි රතුයි සර්. දැන් කහයි. දැන් හරි පාට පාටයි සර්. දැන් හරි සර්. බෝධ පැහැදිලි නෑ. දැන් බොදයි සර්. එළ හරි ආයි රතු. සායර රතු පාටයි බලා අතලයක් ගන්න. පේනවා සර් පේනවා. හරි. අන්න මොකද? මුරු කියන්න එපා. හරි. දැන් කාවා. මේ එකට වඩා කුඩා කෙනෙක්ගේ නම් ව්‍යුති ගණන් එන්නේ දෙකෙන් එක ගුණ කිරීම දශමතිතයි බිංදුවයි ව්‍යුති දෙක දෙක ගුණ කිරීම ස්ථාන 1.0යි දශම ස්ථාන දෙකක් තියෙන හින්දා 1 දශම කීයද 94.5 94 කීයද 97.57 97.50 අත සර්. 7 4 සර් 4. ඊළඟ එක 68යි 31. 68යි 25. 24 සර්. දැන් දෙකෙන් එකෙන් ගුණ කරනවා කියන්නේ දෙකෙන් බෙදනවා ව්‍යුති 1 දශම 68යි 25. 68.25 ඉන්නේ සර් ඔව් සර්. 1 දශම 4යි 8යි 7යි 7 ධන දෙකෙන් ගුණ වෙනවා 1 දශම කීයද 3.6 2ද ඔව් සර් ඍණ දැන් අඩු කරනවා මුන් දෙන්න එකතු කරා අරුව අඩු කරා ඔතන ඕනනම් අර අපි කියෝ විදියට මේ ව්‍යුති කෙනා ධන 1 ඍණ 1 पूर्णांश धन दशमांश 4යි 8යි 7යි 7 මුදේ මේ ධනයකට ඍණයක කැපිලා මේ පැත්තේ ඉන්නේ ව්‍යුති 1 1 මෙයාව සුළු කරා මෙන්නේ කවුද? කීයද ආවේ? ව්‍යුති 1 දශම කීයද ආවේ? ව්‍යුති 1 දශම කීයද ආවේ? ඈ මේ දෙක එකතු කරලා අඩු කරන්න තියෙන්නේ මෙයාව.
1.7යි 1.4ද? කොහමද ආවේ? එනුක කො ඕන්න මේක ගන්න. හොඳයි. දැන් මේක ආවම මේ ආවේ පුතේ log p නේ. අපිට ඕන p එයා සමානයි කියලා ලියන්න පුළුවන් anti log. විවෘති 1.17යි 1.4. දැන් ඔව් සර් ඒක තමයි. ඉන්න තැන ඒක තමයි. කීයද? මෙයා ඉන්නේ කොතනද? 14 14 8 14 14 8 3 සර්. 14 8 3. හැබැයි පුතේ අපිට ඉන්නේ විවෘති 1යි කියලා ආවේ අනිවාර්යෙන් උත්තරේ එකට වඩා කුඩා එකෙක් එක දශම ස්ථානයක් විතරයි ඒකයි අපි විවෘති කියලා ගන්නේ. උත්තරේ ඕක. අටයි 4 කියලා කියනවා බලන්න මෙතන 4 3 බලන්න. පියවර 1 2 3 4 5 6 6 අවුලක් තියනම් කියන්න නැත්තම් ලියන්න. විභාගෙට ඕක පුරුවන් වෙලා යනවා කියන්නේ ලකුණු අතේ තියාගෙන යන්න පුළුවන් 6ක්. හරි මම ආයෙසරයක් පැහැදිලි කරන්න ඊළඟ ගානට යන්න කලින් අපි මේ ටික පොඩ්ඩක් ඉන්න සර්. හරි පියවර 4 දී උනේ දෙකෙන් එකෙන් ಗುಣ කරනවා කියන්නේ පුතේ දෙකෙන් බෙදුවා මෙයාව දෙකෙන් බෙදුනා මෙයා දෙකෙන් ಗುಣ කරා 0.63 එක දෙකෙන් ಗುಣ කරලා මෙතෙන්ට ආවා මු එහෙමම ආවා ඊට පස්සේ මොකද උනේ පූර්ණාංශ වෙනම ගත්තා දශමාංශ වෙනම ගත්තා සුළු කරා මේ එකතු කිරීමෙන් කියන්නේ වෙන් කරලා හදපුන් එක තැනකට ගන්නවා මේ පැත්තේ ආවේ ඍණ එක ඒ කියන්නේ විරුති එක දශමාංශ සුළු වීමෙන් අපිට ආවේ 1.7යි 1.4 ඊට පස්සේ ප්‍රතිලම් බැලුවා යාට විවෘති දියන කෙනෙක් ඉඳ උත්තරේ අනිවාර්යෙන් දශම ගාණක් කියලා දැනන් ඉන්න. ඕනනම් මෙතනත් පුළුවන් 4 වර්ගයේ අඩු මේක 5 කියලා හිතන්න 5 වර්ගයේ 25යි. දශම 3ෙන් 25.3ෙන් ගුණ කරනවා කියන්නේ 3න් එකක් වගේ
8 වගේ උඩ උත්තරේ 8 වගේ යට 48 ඔව් වෙන්න ඕන දශම ගාණක්. සර් පස්සේ මේ පේලියේ මොකද උදේ? පස්සේ පේලියේ මේ එකතුව ඒ කියන්නේ ඔය වේව් ඒ ටික මොකක් හරි කණ ටිකක් ඇවිල්ලා බිඳුව ඍණ බිඳුව දශම සංඛ්‍යාවක් වුණොත් මොකද වෙන්නේ? මෙතනද? නෑ ඊට උඩ පේලියේ ඔව් ඒ දෙකේ මෙහා වෙලා මේ ඍණ බිඳුව දශම මේ ගාණක් ඉලක්කම හතරක් ආවත් මොකද කරන්නේ? ඍණ බිඳුවයි දශම ගාණක් ආවොත් කියලාද අහන්නේ? ඔව් එහෙම වුණොත් මොකද කරන්නේ? ඍණ බිඳුවයි දශම ගාණක් කවදාවත් එන්නේ නැහැ. ඔයා ගිය සතියේ ඒකට හිටියද? හිටියද? මතකද දෙපැත්තෙම ඍණ වෙලා આવොත් අපි මොකක් හරි කරනවා කිව්වා. ඍණ බිඳුවයි දශම ගණන් එන්න දෙන්නේ නැහැ කිව්වා මතකද? අර දෙපැත්තටම දීලා මතක නැති අය ඒක රෙකෝඩින් එක බලන්න. ඔව් සර් මතකයි නේ සීන් එක? ඔව් සර් එහා පැත්තට එකෙක් ධන එකෙක් දාලා මෙහා පැත්තට ඍණ එකෙක් දාලා පැටේ දෙනවා එතකොට. දෙපැත්තම ඍණ වෙන්නේ නැහැ කොයි වෙලාවකවත්. හරි අපි යනවා ඊළඟ ගානට. මම පොඩි වෙලාවකට ස්ක්‍රීන් එක ෂෙයා කරලා අයින් කරනවා. ඔයා ගාන ලියා ගන්නකම්. අපි දැන් හදන්නේ D.
ඉවරයි උත්තරේ දාන්න. එක්කෙනෙක් දාලා තියෙනවා. බලන්න මට උත්තරේ ඒක වෙන්න පුළුවන්ද කියලාත් බලන්න. හරිද? අර විය හැකියාවත් පොඩ්ඩක් බලන්න. මෙහෙම එකක් වෙන්නනේ මේකේ තියෙන්නේ. එතකොට මේ වගේ උත්තරයක් එන්න පුළුවන්ද? එහෙමත් හිතන්න. හරිනේ. තාම නෑ හැබැයි. ඉවරයි කියලා දාලා බෑ උත්තරේ දාන්න ඕන. හරි ෂෝ ඉවරයි කියලා දාන්න.
තාම හදන අය කවුද ඉන්නේ? වෙලා ඕනද? ඇති සර්. උත්තරේ දාන්නකෝ පුතේ. හැමෝම try කරන්න හැමෝම උත්තර දාන්න. ඇති. හැමෝම උත්තර දාන්න. උත්තර දාපු අය නෙමෙයි නැති කියන්නේ දැන් සමහර. තේරෙන්නේ නැද්ද පුතේ? අවුල්ද තාම? තාම කේස් එක අවුල්ද? හරි හදලා පෙන්නන්නම්කෝ. බලන්න ඊළඟ එක. තුන ගුණ කිරීම බිංදුවයි දශම 7.5 වර්ගය බෙදීම 17.9 වර්ගමූලය ඕගනේ ගාන. දැන් මෙයාව ලොග් කියලා දානවා. සමානයි log 3 ධන log 0.752 වර්ගය ඍණ log මම දැන් කෙලින්ම ලියනවා 17.9 දෙකෙන් එක්කෙනි බලය. ආය මූලය කියලා ලියලා ආය දෙකෙන් එක කරන්න පියවරක් නාස්ති කරන්න ඕනේ නෑනේ. පුළුවන් මූලයක් කියන්නේ දෙකෙන් එකක්. උදේ මේ ලඝු 3 කියන්නේ ස්ථාන එකයි. අනේ අපි තාම ගමු LG3 මෙයා මුලට 2 log 0.752 ඍණ දෙකෙන් එක මුලට ගමු දෙකෙන් එකයි log 17.96 ඊළඟ මොකද කරන්නේ අපිට පුළුවන් මෙයාව ගන්න ස්ථාන එකයි නේද 1.30 බිඳුව බලන්න වෙන්නේ පුතේ මේ ඉන්නේ 3.0 බිඳුවයි නේ 30 බිඳුව බලන්න ස්ථාන එකක් ඉන්නවා දශම තිතට කලින් දෙක ගුණ කිරීම බිඳුව දශම ගානක නම් වියුති එකයි දශම 75 දෙක බලන්න
ඍණ දෙකෙන් එක ගුණ කිරීම 17 කියන්නේ ස්ථාන දෙකයි. එතකොට 1.0 දැන් මට ලඝු බලපුවා කියන්න. 47යි 71. 75යි 24. 12යි 72. දැන් දෙක ගුණ කිරීම මෙන්න බටව මෙතනදී සැලකිලිමත් වෙන්න කැලවෙන්නේ නැති මෙතනදී සමහරවිට වියුති එක ධන වෙන් කළා අරගෙන වෙන් කළා අරන් දෙකෙන් ගුණ කරගන්න. එතකොට මෙතෙන්ට වියුති දෙක 8යි 4යි 0යි ඔන්න ඔහොම එන්නේ. මෙයත් දෙකෙන් දැන් පුතේ මෙතෙන්ට ආපු ධනයක මුට ඇටැක් කරනවා. එතකොට අපිට එන්නේ වියුති 1යි 0.5යි 0යි 4යි 8. අන්න එතනින් තමයි ගොඩක් අයට වැරදෙන්නේ නැත්තේ. දෙකෙන් එකෙන් ගුණ කරනවා කියන්නේ දෙකෙන් බෙදෙනවා 0.5යි 6යි 3යි 6යි. දැන් සුළු කරාම කීයද ආවේ? කොහොමද මේ ධනයකට ඍණ එක කැපෙනවා? මුන් දෙන්න එකතු වෙනවා මුවාට වෙනවා. උත්තරේ ඉන්නේ නැති 0.5 4යි 0.1යි දෙකද? එහෙමද ආවේ? කීයද ආවේ කොල්ලෝ? මේ ටික සුළු කරාම කීයද ආවේ? දැන් ඍණයකට ධනයක කැපිලා අයින් වෙනවා. මේ දෙන්න එකතු කරන්න. එකතු කරලා මෙහා අඩු කරන්න. හතරයි 1යි 8යි 3. කීයද? 4යි 1යි 8යි 3. මේ එන්නේ log p. p සමානයි 4යි 1යි 8යි 3 නම් එයා ඉන්න තැන බලන්න. දෙකයි 0.6යි 2. 26යි 2. මේක වැරදිද අහනවා. මම දන්නේ ඔයාලා තමයි කිව්වේ. මේක හරිද බලන්න. 75 දෙක බැලුවාම මෙයාද ආවේ. කීයද ආවේ? 8යි 7යි ආයේ ඉතින් මෙච්චර වෙලා කටවාන් හිටියා නේ අත්තර අප්පා. ඒ කියන්නේ 8යි 7යි ආයේ දෙක. එතකොට මේකත් වර්ධිනවනේ. මෙතන 8යි 7යි ආයේ දෙක නෙමෙයිනේ. දැන් මෙතන මේ 8යි 7යි ආයේ දෙක ඉන්නේ නේද? හතරයි දෙකයි එකක් ඉතුරු වෙනවා 5යි එකක් ඉතුරු වෙනවා
එයා මෙයාට ඇටැක් කරනවා විරුද්ධ 1.7යි 5යි 2යි 4. මෙතෙන්ට ආපු උත්තරේ කියලා තියෙන්නේ. හරි ෂෝ. දැන් මොකද වෙන්නේ? මේ දෙන්න එකතු වෙලා මෙයා අඩු වෙනවා. එතකොට මේක හරියටි. හරි. එතකොට පුතේ ඇන්ටිලොග් කරුවම කීයද ආවේ? 4යි 1යි 8යි 3 ඉන්න තැන බලන්න. 26 2 26 2 ආවා. බිංදුවයි දශම කියලා දාන්නේ මොකක් වුණොත්ද? එක ස්ථානයක් තිබොත් මේක වෙන්න බෑ. ඒක අරන්දක් තියෙනවා. මේකට දෙන්න ඕන දශමගයක් උත්තරේ විදියට මට තේරෙන විදියට. ඇයි උඩ ඉන්නේ? සර් 0.4යි 1යි 8යි 3ට එන්නේ 6යි 6යි 59. 6යි 59 මෙතනනේ 6යි 6යි 5යි නෙවෙයිද? බිංදුව දශම අර එකතු කරලා අඩු කරලා 4යි 1යි 8යි 3කට 6යි 6යි 5යි 9යි ඔතනට සර් 6යි 6යි 5යි 9. ඒත් පුතේ මෙතන එන උත්තරේ ඒකට වඩා අඩු එකක් වෙන්න ඕන. මොකද මෙතන 17 මූලයේනේ. එයා 4යි. එයා 4යි උඩ ඉන්නේ දශම ගාණක්නේ. පොඩිනේ කොහොම හරි මීට වඩා පොඩි ගාණක්නේ උඩට එන්නේ. චුට්ටක් ඉන්න බලමු. ඔයාලා ඉතින් බලලා ඔය ඔක්කොම එකතු වෙලා බලලත් හරි උත්තරේ කියා ගන්න බැරිද? ඈ විනාඩියක් දෙන්න මම බලන්න. හරි මම කියනවා ඔයාලට වැරදිච්ච දැන් ටික. මෙතන හරි. මෙතනත් වැරදි. මේ අර උත්තර කියපු කෙනා කියලා තියෙන්නේ බැලුවාම බෙදුවාම එනවා මට කියලා තියෙන්නේ. ඒකලවුත් නෙමෙයි. මෙතන එන්නේ 2යි 5යි 4යි 4. එතකොට මෙතන එනවා 0.6යි 2යි 7යි 2 දෙකෙන් එකෙන් ගුණ වෙනවා කියන්නේ දෙකෙන් බෙදෙනවා. ඊට පස්සේ පුතේ අපිට මෙතන උත්තරේ එන්නේ හරිද? මෙතන බිංදුවයි දශම එන්නේ.
ඒක මම වරද්ද අද ස්ථාන 1.0.0. මෙතන එන්නේ එකක් හින්දා 0.0 ගණන්. දැන් මේ පූර්ණාංශයේ ඉන්නේ ඍණාය විතරයි. ඒකින්ද ව්‍යුති 1යි කියලා එන්නේ. මේ ටික එකතු කරලා අඩු කරාම දැන් සුළු කිරීම පුරුදු වෙන්න වෙනම 6.2.3 කියලා ඔයාලට එන්නේ. අපි ඇන්ටිලොග් බලන්නේ එයාගේ ව්‍යුති 1.6.2.3. එයා ඉන්නේ කොතනද? 42 කියලා එනවා. පුතේ ව්‍යුති 1යි කියලා ඉන්නේ. අන්න අපිට එනවා 0.0 කියලා. පැහැදිලිද වෙච්ච දේ? අර අතන අගේ කියනකොට වැරද්දක් වෙලා තිබ්බා. හරිද? පැහැදිලිද? පැහැදිලිවම අවුල්ද? පැහැදිලිද? පැහැදිලිවම අවුල්ද? පැහැදිලි සර්. මම තේරෙන්න පුළුවන් ඒ කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි. ඊළඟ ගානත් හදන්න. ආයේ මම මේ පාඩම ගැන කතා කරන්නේ මම මේකේ රෙකෝඩින් එකක් දාන්නම් ඔයාලට ඕනනම්. දැන් මම දානවා පන්ති ඉවරුණාට පස්සේ මේ පාඩම මුල ඉඳලා රිවිෂන් එකක් කරලා විභාගේ ගණන් ටිකක් හදන එකක්. ඔයාලා ඒකත් බලන්න. මේකේ රෙකෝඩින් එක මම දෙන්නම් අනිද්දා වගේ වෙනකොට අද කරපු පාඩමේ රෙකෝඩින් එක අනිද්දා වගේ වෙනකොට දාන්නම්. ඊට කලින් ඔයාලගේ group හැම එකටම රෙකෝඩින් එකක් දැන් දානවා. ඒ දාන්නේ මුල් ටික ඉඳලාම මතක් කරගෙන විභාග ගණනක් හදන්න ඕන ටික. ඊට පස්සේ පාස් පේපර්ස් ගණන් ටිකක් හදනවා ඒකේ. ඒකත් බලා ගන්න. තමන්ගේ එකතු කිරීම අඩු කිරීම වැරදි හදා ගන්න. ඕකේ දැන් මෙතෙන් එනකන් තමන්ට පුළුවන් නම් එතනින් පස්සේ නම් අවුල් මේ වීඩියෝ එක නෙමෙයි බලන්න ඕන ගිය සතියේ එක. සුළු කිරීම මතක් කරේ එතන. දැන් නිකම්ම ඉඳලා හරියන්නේ නැහැ. ගෙදර ගිහිල්ලා වැඩ කරන්න ඕන. නැත්තම් ගොඩ යන්න හම්බ වෙන්නේ නැහැ. පේනවනේ අමතකයිනේ. දැන් අමතකයි.
u තියෙන්නේ කොයි වෙලාවටද දැන් පැටලෙනවා අමතකයි කියන්නේ පැටලෙනවා කියන එක පැටලෙනවා කියන්නේ අමතකයි කියන එක දැන් වැඩ කරන්න ලබන සතිය අපි පරිමාව පාඩමට යනවා සෝරි වර්ගඵලයේ පාඩමට යනවා ලබන සතිය අපි වර්ගඵලයේ පාඩමට යනවා හරි